Sorabora Lake. සුබ දවසක්. අද අපි ඔබව රැගෙන යන්නේ ශ්‍රී ලංකාවේ පෞරාණික ඉංජිනේරු ශිල්පයේ විශිෂ්ටත්වය පෙන්වන ස්ථානයක් වන සොරබොර වැව වෙතයි. මේ වැව පිහිටා ඇත්තේ මහියංගනයට ආසන්නවයි. මේ වැවේ ඉතිහාසය ගැන විවිධ මත ඇතත් ජනප්‍රවාදයට අනුව මෙය දුටුගැමුණු රජුගේ කාලයේ හිටපු බුලතා කියන යෝධයෙක් විසින් නිර්මාණය කරා කියලා තමයි කියන්නේ. ඒ නිසා තමයි මෙයට සොරබොර කියන නම ලැබිලා තියෙන්නේ. මේ වැවේ තියෙන විශේෂම දේ තමයි ඒකේ වාන හදලා තියෙන විදිය. අනිත් වැවවල වගේ ගඩොල් වලින් හෝ මැටියෙන් නෙවෙයි. මේ වැවේ වාන හදලා තියෙන්නේ ස්වභාවික ගල් පුවරු වලින්. වැවේ බඳට හානියක් නොවී අමතර ජලය පිට කරන්න මේ ක්‍රමය හරිම අපූරුවට සකස් කරලා තියෙනවා. මේක ඇත්තටම අපේ පැරණි අයගේ දක්ෂකම පෙන්වනවා. පැරණි කාලයේ මේ වැවෙන් ප්‍රධාන වශයෙන්ම මහියංගනය ප්‍රදේශයේ ගොවිතැන් කටයුතු වලට ජලය ලබා දීලා තියෙනවා. අදටත් මේ වැව අවට පරිසරය හරිම ලස්සනයි. අතිනවීන ඩ්‍රෝනා කැමරා මගින් ගත් දර්ශන නිසා මෙහි චමත්කාර ජනක බව ඔබට දැකගත හැකිය. හිරු බැස යන වෙලාවට නම් වැවේ දර්ශනය තවත් චමත්කාර ජනකයි. ඔබට සොරබොර වැවේ බෝට්ටු සවාරි යන්නත් පුළුවන්.
තියෙනවා නම් මේ සොරබොර වැව බලන්න අමතක කරන්න එපා. ඉතිහාසය අපේ පැරණි අයගේ දක්ෂකම් සහ සොබාදහමේ සුන්දරත්වය එකට තියෙන තැනක්. පරිසරය පිරිසිදුව තියාගන්නත් මතක තියාගන්න. මේ වීඩියෝව ගැන ඔයා මොකද හිතන්නේ? ඔබේ අදහස් කමෙන්ට් කරන්න. මේ වගේ තවත් ලස්සන තැන් ගැන බලන්න අපේ චැනලය TDUDRONESCAPE සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කර ඕල් කරන්න. තවත් වීඩියෝවකින් හමු වෙමු.